පුතේ ඔයාලා දන්නව නේද ඈනුම් ගැන? දැන් අපි හැමෝටම වගේ ඈනුම් යනවනේ නේද? එතකොට මේ ඈනුම් අරින්න ගිහිල්ලා පන්ති වල ඔයගොල්ලෝ ලැජ්ජා වෙලත් ඇති, බැනුම් අහලත් ඇති නේ. සමහරට ගුටි කාලත් ඇති නේ. එතකොට මේ ඈනුම් යන්නේ අපිට විතරද? මිනිසුන්ට විතරද ඈනුම් යන්නේ? නෑ නේද? එහෙනම් කාටද ඈනුම් යන්නේ? කොන්දක් තියෙන, ඒ කියන්නේ පිට කොන්දක් තියෙන ඕනම සතෙකුට. ඒ කියන්නේ පෘෂ්ඨවංශිකයෝ ඕනම කෙනෙකුට ඈනුම් යන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝ දන්නවද පෙන්ගුයින්ලා ඈනුම් යන්නේ ඇයි? පෙන්ගුයින්ලා ඈනුම් අරිනවා ඒගොල්ලෝ සහකාරයක් හොයාගැනීමේ උපක්‍රමයක් විදියට. එතකොට තව සත්තු ඉන්නවා පුතේ තරහ ගියාම ඈනුම් අරින කට්ටිය ඉන්නවා. ඊළඟට කෑමක් කාලා ඉවරුනහම ඈනුම් අරින සත්තු ඉන්නවා. මේ වගේ එක එක සත්තු ඉන්නවා මේ ඈනුම් අරින සත්තු. එතකොට අපි ඇයි ඈනුම් අරින්නේ? ඔයගොල්ලෝ දන්නවද ඇයි අපි ඈනුමක් අරින්නේ කියලා? කාට හරි කියන්න පුළුවන්ද බලන්න ඇයි අපි ඈනුම් අරින්නේ කියලා? ඔව්. අපි ඈනුම් අරින්න හේතු කිහිපයක් තියෙනවා. එතකොට මෙන්න මේ හේතුව හින්දාමයි අපි ඈනුම් අරින්නේ කියලා හරියටම කවුරුත් කියලා නැහැ. ඒ වුණාට ඈනුම් යන්නේ මෙන්න මේ හේතු ටික හින්දා කියලා එක එක කට්ටිය මත පළ කරලා තියෙනවා. එතකොට පුතේ ඈනුම් යන්න එක මතයක් තමයි, එක හේතුවක් තමයි අපේ ශරීරය. දැන් අපි හැමෝම හුස්ම ගන්නවනේ. ඒ කියන්නේ ශ්වසනය කරනවනේ. එතකොට හුස්ම ගන්නකොට අපේ ශරීරයට අපි හුස්ම ඔක්සිජන් විදිහට ඇතුල් කරගන්නවා. ඊළඟට අපේ ශරීරයේ ශ්වසන ක්‍රියාවලිය වුණාට පස්සේ මොකද වෙන්නේ? අපි කාබන් ඩයොක්සයිඩ් ටික පිට කරන්න ඕනේ. ඒ වුණාට සමහර වෙලාවට අපේ ශරීරයේ ওই කාබන් ඩයොක්සයිඩ් ප්‍රමාණයක්, කියන්නේ අතිරික්ත ප්‍රමාණයක් ඉතුරු වෙලා තිබිලා ඒ ටික පිට කරගන්න බැරි වුණාම ඒ වගේ වෙලාවට පුතේ අපි ඈනුම් අරිනවා. එතකොට ඈනුමක් ඇරීම තුළින් අපිට ඔය ඇඟේ ඇතුලේ තියෙන අර වැඩිපුර තිබ්බ කාබන් ඩයොක්සයිඩ් ටික එළියට යවන්න උදව් වෙනවා. ඕක එක මතයක්. එතකොට මේ මතේ විතරක් නෙවෙයි තව තියෙනවා මේ අපේ මේ මොළයේ උෂ්ණත්වය. ඒ කියන්නේ දැන් අපි වැඩ කරද්දී අපේ මොළේ සෛල ක්‍රියාත්මක වෙද්දී මේ මොළයේ උෂ්ණත්වය ඉහළ යනවා. එතකොට අවට පරිසරයේ තියෙන තත්ත්වය අනුව මොළයේ උෂ්ණත්වය ඉහළ යන්න පුළුවන්. එතකොට අපේ සිරුරේ උෂ්ණත්වය ඉහළ යනකොට ඒක මේ අපේ ශරීරය විසින් අපේ මොළය විසින් පාලනය කරනවා. එතකොට ඔයගොල්ලෝ දන්නවා අපේ ශරීරයේ ප්‍රශස්ත උෂ්ණත්වයක්, ඒ නියමිත මට්ටමක් තියෙන්න ඕනේ. එතනින් එහාට ගියාම අපේ මොළේ ක්‍රියාත්මක වෙලා ඒ උෂ්ණත්වය ඉහළ යාම පාලනය කිරීම කරනවා. එතකොට මේ මොළේ ගන්න එක උපක්‍රමයක් තමයි හොඳට කට ඇරලා ඈනුමක් ඇදියා. කට ඇරලා ඈනුමක් කරපුවාම අර සිසිල් වාතය ටිකක් කට ඇතුළට ගියාට පස්සේ අපේ මොළය එයාගේ උෂ්ණත්ව මට්ටම નિયમિત පරාසයට අරගෙන එනවා. එතකොට ඕක තව හේතුවක් ඈනුම් යන. එතකොට දැන් ඔය හේතු දෙකටම වඩා මම තව හේතුවක් කියන්නම්. අපේ ඇඟයි ඊළඟට අපේ මනසයි ටිකක් පිකක් කරගන්න. ඒ කියන්නේ අර ක්‍රියාකාරීත්වය ඉහළ නංවා ගන්න උත්තේජනයක් විදිහටත් අපි ඈනුම් අරිනවා. එතකොට දැන් ඔයාලට hina යනවද මේක කියපුවා? ඇත්තටම මේ ඈනුම් අරින්න ගිහිල්ලා බැනුම් අහලා ඇතිනේ නේද? එතකොට ඇයි එහෙම වුනේ කියන හේතු ටික දැන් ඔයාලා දන්නවා. හරි. එතකොට පුතේ දැන් අපි හිතමු දැන් යම් කිසි කෙනෙක් ඉන්නවා ඔයාලා ගෙදර හරි එහෙම නැත්නම් දන්න කෙනෙක් හරි ඈනුම් යවනවා ඉවරයක් නැතුව. ඒ කියන්නේ එයාට අනවශ්‍ය විදිහට ඈනුම් යනවා නම්. දැන් අපි මේ කතා කරේ දැන් සාමාන්‍ය විදිහට ඔය ඈනුම් යනවා නන්නේ. ඒ කියන්නේ ඊට වඩා වැඩිපුර ඈනුම් යනවා නම්. ඒක සමහරලාට ඒ කෙනාගේ එයාගේ ශරීරයේ තියෙන එක්කෝ හෘද වස්තුව එහෙම නැත්නම් එයාගේ අක්මාව එහෙම නැත්නම් ওই වගේ ශරීරයේ මොනවා හරි විශේෂිත අවයවයක් එක්ක බැඳිච්ච යම්කිසි රෝගාබාධයකට හේතුවක් වෙන්නත් පුළුවන්. එතකොට ඒ වගේ දේවල් වලදී බලබලා ඉන්න එපා. ડોක්ටර් කෙනෙක් හම්බෙලා උපදෙසක් ගන්න එක තමයි හොඳම දේ. දැන් එතකොට ඔයාලට ඇයි මෙහෙම ඈනුම් යන්නේ කියලා අපි කතා කරොත්. ඒ කියන්නේ සාමාන්‍ය විදිහට කෙනෙකුට ඇයි ඈනුම් යන්නේ කියන එක පාලනය කරගන්නේ කොහොමද? කොහොමද පාලනය කරගන්නේ ඈනුම් යන එක? පුළුවන්ද පාලනය කරන්න? ඈනුම් යන එක පාලනය කරන්න පුළුවන් නේද? පුළුවන්. ඔව්. එකක් තමයි අපිට පුළුවන් ඈනුමක් යන වෙලාවට හොඳට ටිකක් මේ කට ඇරලා හොඳට හුස්ම ගන්න පුළුවන් තදට. අපි හොඳට හුස්ම ගද්දී අර අතිරික්ත කාබන් ඩයොක්සයිඩ් ටික එළියට ගිහිල්ලා හොඳට ඔක්සිජන් වලින් අපේ පෙනහළු පිරීලා ඈනුම් යන එක නතර වෙන්න පුළුවන්. ඊළඟට තව දෙයක් තමයි ගොඩක් ඈනුම් යනවා නම් ඔයාලට පුළුවන් සීතල දෙයක් බොන්න. එහෙම නැත්නම් සීතල මොනවා හරි කන්න. ඒ වගේ දෙයක් කරන්නත් පුළුවන්. දැන් අපි හිතමුකෝ ඔය මොනවත් කරන්න බෑ. දැන් ඉන්නේ පන්තියක.
පන්තියේ ඉන්න වෙලාවට ආයේ ඉන්ටර්වල් එකක් දෙන්න නැත්නම් යන්න බෑනේ ඔයාලට නේද? එතකොට මේ ගිහිල්ලා සීතල දෙයක් කන්නවත් සීතල දෙයක් බොන්නවත් ඒව කරන්න බෑනේ. එතකොට ඔයාලට හැබැයි තදින් හුස්ම ගන්න පුළුවන්. ටිකක් හොඳට තදින් හුස්ම ගන්න පුළුවන්. අපි හිතමු ඒ දෙයක් කරන්න බෑ. එතකොට ඔයාට පුළුවන් ඔයාගේ අවධානය දෙන්න මොනවට හරි. ඒ කියන්නේ දැන් එක එක්කෙනා අවධානය දෙන දේවල් වෙනස් නේ. එක එක්කෙනා අවධානය දෙන දේවල් වෙනස්. එක්ක අපිට පුළුවන් බලන්න මේ ලස්සන දෙයක් දිහා බලන්න පුළුවන්. එහෙම නැත්නම් මොනවා හරි Taman කැමති ඕපදූපයක් වගේ චුට්ටක් හිමීට කියන්න පුළුවන් නේ. එතකොට ඒවා කරනකොට මොකද වෙන්නේ? දැන් ඔයගොල්ලෝ ආයාසයෙන්ම දන්නවා දැන් යාළුවත් එක්ක පොඩ්ඩක් කාගේ හරි යදක් උදයක් ගැන කියනකොට නේ ඔයාලට ඈනුම් යනවනේ යනවද ඒක? නෑ නේද? එතකොට ඈනුම් ඇර හිටපු එක මතකත් නෑ ඔයාලට නේ. එතකොට ඒවා අමතක වෙනවා. හරි. ඉතින් ඈනුම් එක්ක බැඳිච්ච දේවල් මතවාද ටිකයි ඈනුම් යන එක නැති කරගන්නේ කොහොමද? ඕවා තමයි ඔය කතා කරේ. හරි. එතකොට දැන් එහෙනම් ආයෙත් ටියුට් එක ගන්නකො බලන්න.